Hi guys, welcome back to my YouTube channel. ඔන්න එහෙනම් ගොඩක් කාලයකට පස්සේ ආයෙමත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අපි කොහෙද යන්නේ බලන්නකෝ. දැන් වෙලාව උදේ 6:00ට විතර ඇති. මෙහි ඉතින් උදේම පාන්දරටත් ටිකක් එළියයිනේ. එහෙනම් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. එහෙනම් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. subscribe කරලා නැත්නම් දැන්ම පහළට ගිහලා subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. අපේ hostel වලට ටිකක් ළඟින් තමයි beach එක තියෙන්නේ. පයින් යන්න පුළුවන්. ඉතින් අපි හිතුවා උදේ පාන්දරම beach එකට යන්න. මොකද අවුරුණම ඉතින් යන්න අමාරුයිනේ. ඉතින් අපි කට්ටිය උදේම නැගිටලා දැන් මේ යන ගමන් තමයි ඉන්නේ. මෙතන අපේ යාළුවෝ හැමෝම නැහැ. මොකද සමහරු අසනීපෙන්, සමහරු හොස්ටල් එකේ. ඉතින් අපි ටික දෙනෙක් ගියා. අපේ ජීවිත කොච්චර බිසි වුණත් පුළුවන් හැම වෙලාවකම මේ වගේ විනෝද වෙන්න, අපි කැමති දේවල් කරන්න වෙලාවක් හදාගන්නව නම් ඒකෙන් මනසට දැනෙන්නේ පුදුම නිදහසක්. සමහර අයට ජීවිතේ අනේ මට යාළුවෝ නැහැ, මගේ යාළුවෝ මාව තේරුම් ගන්නේ නැහැ, ඒ වගේ දැනෙද්දී මට මේ වගේ යාළුවෝ ටිකක් හම්බුන එක ගැන තියෙන්නේ පුදුම සතුටක්. අපිටත් ඕන නැති දෙයක් නෑ. ඉතින් පේනවනේ කට්ටියත් එක වටේට එකතු වෙලා මේ බලන්නේ මුහුදෙන චූටි සතෙක් ඇවිදිනවා. බලන්නකෝ ඉතින්. අපි උදේම හොස්ටල් එකෙන් ආපු නිසා අපිට කෑම අරගෙන එන්න බැරුව ගියා. ඒක නිසා අපි අපේ උදේ කෑම එක බීච් එකට අරගෙන ආවා. දැන් ඉතින් අපි මේ එකත් කන්න තමයි හදන්නේ. ටිකක් පයින් ඇවිද්ද හින්දා බඩගිනි වගේ.
එයාව ඔය හිටවල අපි බැලුවේ ෆොටෝස් වලට එළිය කොයි පැත්තද කියලා. එයා තමයි ඉතින් ටෙස්ටිං මීයාට ගත්තේ. දැන් ඉතින් මෙහෙම වාඩි වෙලා එහා පැත්ත මෙහා පැත්ත බල ෆොටෝස් ටිකකුත් ගත්තා. කොහේ ගියත් ඉතින් ඒක කරන්න අමතක කරන්නේ නෑනේ. ඊට පස්සේ ඉතින් මේ හැමදේමත් කරලා අපි නාන්න තමයි හදන්නේ. බීච් එකේ පොඩ්ඩක් සෙල්ලම් කරලා ටයිම් ස්පෙන්ඩ් කරා. අයියෝ සුදුවට හිටියෙත් නෑ. ඒත් කොල් වෙලානේ. දැන් මේ අපි සෙල්ලම් කරන්න තමයි හදන්නේ. ඒත් මේක බෝලයක් නන් නෙමෙයි. අපි මේක බීච් එකේ තිබිලමයි හොයාගත්තේ. මම දන්නේ මේකට කියන නම මොකක්ද කියලා නම්. කොහොම හරි ඉතින් අපි ඒකෙනොත් සෙල්ලම් කරා. නෑ වැඩි හිතන්න දෙයක් නෑ. ඒ එයාලගේ හැටි. මේ පේනවනේ බොරුවට අවුවේ නටලා දැන් රෙදිත් පෙරවගෙන යන හැටි. අපි දැන් බීච් එකේ ඉඳන් හොස්ටල් එකට යන්න තමයි හදන්නේ. එහෙනම් ගිහින් එන්නම්. බයි. වීඩියෝ එක ඉවර නෑ. තව තියෙනවා. ඊට පස්සේ අපි කැම්පස් එකට ගියා. අපිට හවස ලෙක්චර්ස් තිබුණා. ඊට පස්සේ අපි දවල්ට කෑම ගන්න කැන්ටීන් එකට ආවා.
දවල්ට කෑමත් කාලා ඊට පස්සේ ඉතින් ලෙක්චර්ස් යන්න තමයි හදන්නේ. ලෙක්චර් එක පටන් ගන්න තව වෙලාව තිබුණ නිසා අපි ඉතින් මෙහෙම බෙන්ච් එක වාඩි වෙලා අද දවසේ වෙච්ච දේවල් කතා කර කර ඒ දේවල් වලට hina වෙවි හිටියා. අන්තිමට අද දවසත් ලස්සන මතකයක් විදිහට අපේ මතක පොතට එකතු වුණා. කවදා හරි කැම්පස් එකෙන් අවුට් වුණාමත් මේ දේවල් බලලා සතුටු වෙන්න අපි හැමෝටම අනිවාර්යෙන්ම පුළුවන් වෙයි. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් යන්නම්. බයි.